ඇවිල්ලා ඉන්නේ කොහෙද කියලා මෙහෙම පෙන්නන්න පුළුවන්. බඹරකන්ද දියැල්ල. ලංකාවේ උසම දියැල්ල බලන්න තමයි අද අපි ආවේ. දැන් ඉස්සරහට ගිහිල්ලා පල්ලෙහාට බහැන්නා පල්ලෙහාට බහැලා view එක ළඟට යන්න ඕනේ. ෆයිනස් කැලයක් මැදින් එන්න තියෙන්නේ. තා පොඩ්ඩ දුරයි. අපි දැන් බඹරකන්ද දියැල්ලේ view point එකට ඇවිල්ලා ඉන්නේ. අපි දැන් පහලට ආවා. අදත් අපි ඩ්‍රෝන් එක ෆ්ලයි කරගෙන බැරි වුණා නේද? ඔව් අදත් බැරි වුණා. මෙතන ගස් එහෙම වැඩි නිසා සිග්නල් අහුවෙන්නේ නැහැ. ඒ නිසා ඉතින් අදත් ඩ්‍රෝන් ෂොට් නැහැ. තායිසින් වතුර නම් පොඩ්ඩක් අඩුයි අද දියැල්ලේ. ඒ උනාට නෑ පිටිගම එක සැරේම වතුර වැටෙනවා. මේ රස්ත නම් මේ දවස්වල වහින්නේ නැහැ හුලඟ වැඩි. හුලඟ හින්දා වතුර පාර මේ පහලට වැටෙන්නේ නැහැ ගහගෙන යනවා හුලඟ තියෙන පැත්තට. දැන් අපි මොකද කරන්නේ? දැන් ඉතින් කාර් ටිකක් වෙලා මෙතන ඉන්න ඕනේ. ගෙනාපුවත් කන්න ඕනේ. කාලි ඉවර වෙලා මොකද කරන්නේ කියලා බලමු. මේ තමයි ලංකාවේ උසම දියැල්ල. ඒ වගේම මේ දියැල්ල බලන්න ප්‍රධාන පාරවල් දෙකක් තියෙනවා. එක පාරක් තමයි බඹරකන්ද දියැල්ලට යන්න තියෙන මේ බෝඩ් එකක් ගහලා තියෙනවා. එතනින් එන්න පුළුවන්. මේ තා පුළුවන් මේ කොහෙද වංගෙඩිගල. වංගෙඩිගල මේ හයික් කරලා එන අයට එහෙම්මම ඒ හයික් එක යන පාරෙම මැදක් හරියෙන් තියෙනවා බෝඩ් එකක් ගහලා වංගෙඩිගල මේ බඹරකන්ද දියැල්ලට යන්න පාර. එතන ඉඳන් කිලෝමීටර් 6යි තියෙන්නේ. ඔව් එතන ඉඳන් කිලෝමීටර් 6යි තියෙන්නේ. හයික් එක කරලා එන කෙනෙකුට එන්න ලේසි එතන ඉඳන්. මේ පාරවල් දෙකෙන් ලේසි පාරකින් ඔයාලත් ආවොත් එන්න. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපි ඇල්ලබල් ආව උඩට. දැන් අපි අද vlog එක ඉවර කරන්න හදන්නේ. ඔව් අද අපි එනකොට හිතාගෙන නම් ආවේ ලස්සන ඩ්‍රෝන් ෂොට් එකක් අරගෙන ඇල් උඩ කොහොමද තියනවද කියලා තමයි පෙන්වන්න ආවේ. ඒ වුණාට එක් කරගන්න බැරි වුණාද? ඔව් අපිට මේ කියන්නේ මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න සැටලයිට් අහුුනේම නැහැ අපිට. ඒ කියන්නේ වටේට ගස් ඉඳ වෙන්නේ නැති සැටලයිට් අහුුනේම නැහැ. ඒකදී අපි දෙන්න ඇල්ල බලලා දැන් යනවා ගෙදර යන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න, Facebook like කරන්න, Instagram follow කරන්න. අපි එක්ක දිගටම ඉන්න ලස්සන අලුත් travel video එකකින් ඉස්සරහදී හම්බ වෙමු. එහෙනම් bye. guys අපේ drone එකට signal අහුවෙන්නේ නැහැ. අයියේ ඒක කරකව signal හොයන. අද drone එක fly කරන්න වෙන්නේ නැහැ.
සිග්නල් හවුවෙන්නේ නැහැ. සිග්නල් අහුවෙන්නේ නැද්ද? What?